අඬ නෑ නේ. තට්ටු කරලා ඉවරයි. උඹ ආයේ කනකට තමයි තට්ටු කරේ. දෙක නේද? දොර අරින්නත් බෑ. අද කීයද 5? අපි දෙන බයික් එක තල්ලු කරන ආවේ ඇයි කියලා සෑහෙන දුරක්. නුවණ පාර විවෘත කරමු. දැන් දඩ කියලා. නෑ. කට්ටියට කතා කරන්න බැහැ නේ. ලයිට් නැති එක තමයි අවුල් තියෙන්නේ. මරණය බිය දැනුණු මොහොතක් නේ. කේක් කපන්න එන්න. අම්මෝ ඇත්තටම මාර බයිලා බයි නේ. කරු සතර කියලා නේ. ඇත්තටම හાર્ට් ඇටැක් වගේ තිබුණා මැරෙනවා නේ. අය කළුම ජැකට් එක දාගෙන දොර අරිද්දි සද්ද ආවා අපිට. නංගි එන්න මෙතන. ජැකට් එක ගලවන්න නැද්ද මහත්තයා? එපා ඔහොම. ආ මේ පැත්ත බලන්න. එන්න. මහා අමනතර ලෙස ක්‍රියාකාරී කර දුරන් ගියාද? ඇයි ඔය ගෲප් එකේ කියුවේ නැද්ද? නෝනා නෝනා පාර අපි හිටියේ දැන් දැනගෙන ඇති කියලා. නෑ. කට්ටියට කතා කරන්න බැහැ විරුද්ධ. ලයිට් නැති එක තමයි අවුල් තියෙන්නේ. මරණය බිය දැනුණු මොහොතක් නේ. කේක් කපන්න එන්න. අම්මෝ ඇත්තටම මාර බයිලා බයි. බියකරු සසර කියලා නේ. ඇත්තටම හાર્ට් ඇටැක් වගේ තිබුණා. හරි හා කපන්න. අපි happy birthday to you. Happy birthday to you. Happy birthday dear husband. Happy birthday to you. ගෙට ගහලා කියලා ඔය පංචිත් දන්නේ නෑ. දිය වෙලා වගේ නේ. නෑ නෑ. මෙන්න.